සංගීත. යා බස්. සංගී කොහෙද ඉන්නේ? ආ. එන්නේ නැද්ද කතරේ යා. එන්නේ නැද්ද ඔයා? No money his pocket අපි නම් හැමදා රොන්දේ. 2020 කාට දාන්න යන්නේ ඡන්දේ? සන්ඩේ අම්මා උන්ට නම් අම්මා ෆන්ඩේ. හොඳ හෝටල් වලින් කාලා අපිට බෙදන්න හැන්දේ. සූට් කෝට් ගාගෙන පාර්ලිමේන්තුව තෙරකලේ රෝලින්. අත වන්නවා පේනවා කොට ඇසුවෙන් කෝලින් පෝලින් දාලා තමා ලසන් දුන්නේ පොත්ගල් ජයන්තවත් එව්වා රොද පුටුවෙන් පල්ලා. සීතල කාමරවල බඩු තියාගෙන බේබිලා සප්ප. හොඳට කොහෙන්ද අම්මලා අප්ප. උන්ගේ ජීවිතේ සුප අපි හැමදාම සෆර්. සුර පොරගෙන හැබැයි අරගෙන සිප්පර්. Yeah සමහර පොන්සියෝ ගහගෙන නිකර්. මාකට් කරන ලෙව කාගෙන ගෝටාගේ ස්ටිකර්. තාත්තා පිම්පියා පුතා මේ ස්ට්‍රිපර්. කැම්පේන් රාජ් කඩන් දෙපා ගෝටා මාමගේ හිත. අද පොහොට්ටු තෙලේට උඹට හැතිලනේ පිට. කැල්වින් ක්ලීන් ඇඳට වික්ටෝරියා කර තමා හිත. ඇහුවොත් ඇහුවොත් නම් මස්කිල් ඔය සුම්බා අපිට පෙරලනේ පොට්ට. අද දැන්වත් ගිහිල්ලා පාන තියලා කුරකලා බැඳපන් කොත්ත. ආයුර්වේද වෙදකම පාවිච්චි කරලා අපිට පුළුවන් සංචාරක සෞඛ්‍ය සංචාරක දියුණු කරන්නට, කෘෂිකර්මය දියුණු කරන්නට අපිට ක්‍රියා කරන්නට පුළුවන්. අස්වැද්දීම හරහා පාරම්පරික වගාවන් ප්‍රචලිත කිරීම හරහා අපිට පුළුවන් සංචාරකයන් දියුණු කරන්නට. මං හිතන්නේ මෙතන ඉන්න අනිත් අය ගැනත් ඔබතුමාලා අහන්න. Who is Lasan? Tell me, what's important of him? Who is Lasan? Wimal මහත්තයාගේ ගෙදර තියෙනවා පියානෝ එක. ඒක පුස් කරනවා. මූ මොකද මූ රෑට මීටින් වලට යනවා. ඔබතුමාගේ අර මාවර මණ්ඩියේ ගෙදර තියෙන පියානෝ එකට කොල්ලෝ ගහලා යනවා. කොල්ලෝ ගහලා යනවා. සිංහල බෞද්ධ අවසල සිංහල මුස්ලිම් යාළුවෝ කැප්පුවා. 2020 අයියගේ චිත්‍රපටය මල්ලි නල්ලුවා. ආර්ය සිංහල අන්දලා ඔකටත් අන්දපන් සල්ලුවක්. වැස්ස පැව්වා ඉතර ආපහු එන්න යන්නේ කල්ලුවක්. උඩ බල කෙල්ල ගහගත් බල සේනා. සිවුර පොරොග තුත්තමය වයනවා වීණා. ලෞකික අයියලා ක්‍රාඩ් වලින් රගනවා බීලා. වඩින තැන පඩින ඇව්ලුවොත් ඒකත් ගින්න. ගෝටාගේ අතේ එලිලා සජිත්ට හූ. අම්මා සජිත්ගේ පැත්තේ ඉඳගෙන ගෝටාට ගු. 225ම හොඳයි අම්මා ගාන උදලු. වරක සුන්දර තමා කවුරුත් ළමනේ කන්න මදුලු. යා තියරිය එන්න කන්න යන්න ඡන්දෙ ලං වෙද්දි මහජනයා ගොනාට අඳන්න. පෙරකලේ පෙන්නලා අම්මා කරත්තේ බඳින්න. බත්තකට 1.10 ගල් කාලා දෙන්න. උම්මා බෝල් කරලා අද උම්මා බැට් කරනවා. උම්මා ෆ්‍රී කරලා අද උම්මා කප් දානවා. Very bad කියන්නත් සෑර්. ෆ්‍රී දෙන්න යන්න ප්‍රේමදාස මහත්තයා බෑ. ඒකට විමලට හරියට අම්මා මෑඩ්. වට යන උඹේ ගෑනිට මොකටද ඈඩ්? නැද්ද ඔයා? විමල් මහත්තයාගේ ගෙදර තියෙනවා පියානෝ එක. ඒක පුස් කරනවා. මූ මොකද මූ රෑට මීටින් වලට යනවා. ඔබතුමාගේ අර මාවර මණ්ඩියේ ගෙදර තියෙන පියානෝ එකට කොල්ලෝ ගහලා යනවා. කොල්ලෝ ගහලා යනවා.